අම්මට බොක්ක කොහෙද යන්නේ? කොහෙද යනවා? පානම යනවා. කොහෙද යන්නේ? පිට පානම තමයි යන්නේ. අන්න අපි කොල්ලෝට යමල්ලා. පානම යන්නේ යමල්ලා කොල්ලෝ. ඉතින් යාළුවනේ ආයිබුවන් කියලා පිළිගන්නවා අද වීඩියෝ එකට. ඉතින් අද අපි යන්නේ පානම යන අතරමක ඔන්න කොල්ලෝ ටික අතර වෙලා ඉන්නේ. සාලික ඉන්න අපිත් එක්ක. සවුලෙන්ද්‍රන්. බොක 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 අද අපි යන පානම. කකුල ගනින්කෝ. හරි. ඉතින් ඔන්න කාලයකට පස්සේ එකතු වුණ අපි කට්ටිය මේ පාර තීරණය කරා ශ්‍රී ලංකාවේ නැගෙනහිර වෙරළි පිල්ලා තියෙන ලස්සන බීච් එකක් වෙන පානම බීච් එකට යනවා කියලා. ඉතින් සාමාන්‍යයෙන් වෙනදාට නම් අපි කැම්පින් තමයි යන්නේ. කන්දක් උඩ නැගලා කූඩාරම් ගහලා රැලි වෙනකන් ඉඳලා ඒ සුන්දරත්වයේ ඉඳලා ඉන්න එක තමයි සාමාන්‍යයෙන් අපි කරන්නේ වෙනදාට. ඉතින් මේ පාර වෙනසකටත් එක්ක අපි තීරණය කරා පානම බීච් එකයිනේ තියෙන තාමත්ම ලස්සන කබානා හවුස් එකක රාත්‍රියක් ගත කරනවා. ඉතින් වත්තේකම ටවුන් එකෙන් පාන්දර 1ට විතර තමයි අපි මේ ගමන පටන් ගත්තේ. ඉතින් අපේ ගමන් මාර්ගය උනේ දිගන තෙල්දෙනිය හරහා මහියංගනයට එන එක. මහියංගනෙන් බිබිල මොනරාගල සීමලාණ්ඩුව හරහා අපි ආවා පොතුවිල් ටවුන් එකට. ඉතින් ඔයාලා නුවරේ ඉඳලා එන කෙනෙක් නම් නුවරේ ඉඳලා එන රූට් එකත් මේ රූට් එකම තමයි. ඉතින් පොතුවිල් ටවුන් එක කියලා කියන්නේ මේ ගමන යන අතරමඟ ඔයාලට මොනවා හරි දෙයක් ගන්න තියෙනවා නම් ගන්න පහසුම නගරය තමයි පොතුවිල් කියලා කියන්නේ. ඉතින් පොතුවිල් වලින් අපිට ගන්න තිබ්බ තව අපේ අඩුම කුඩුම ටික අරගෙන ආරුගම්මේ බීච් එක කරා තමයි අපි පානමට ආවේ. ඉතින් ඒ එන අතරමඟ ආරුගම්මේ බීච් එකේ අපි පොඩ්ඩක් නතර වුණා. අපිට ඉස්සෝ දැල්ලෝ මාළු මේ දේවල් ටිකක් ගන්න ඕන හින්දා අපි ආරුගම්මේ බීච් එකේ මෙන්න මේ විදිහට නතර වුණා. මෙතන නතර වෙලා අපිට අවශ්‍ය කරන දේවල් ටික අපි අරගෙන තමයි ආයෙ පාරක් අපි අපේ ගමන ආරම්භ කරේ. Our hearts beat to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young. Right, මම හිතන්නේ පින්න තන ළඟටම ඇවිල්ලා තියෙන්නේ පය වෙලා 9:40යි. ඉතින් අපි ආවා අපි අද ඉන්න අපේ කබානා එකට. ඉතින් ඈකරම හිතුනේ වයිම එනවා. යනවා ප්ලේස් එක. ඕල්බම් මේක වහන්නේ. එන්න ළමයි. යාළුවෝ අපි ආවා. ෆයිනලි අපි ආවනේ. මම ආවේ. වීඩියෝ එකක් දාන්න. කය කීයක් ගමනක්ද මේ ආවේ? කය ආවා අපි ආවේ 12ට. 12 මාට විතරනේ. ඔව්. 12 මාර දැන් 9 මාරයි. ඒ 9 මාරක විතර ගමන.
Cintana. කොල්ල ඇවිල්ලා ඉන්නේ ප්ලේස් එකට. වෙල්කම් ටු පානම. වෙල්කම් ටු පානම. ඉතින් බීච් එක එහා පැත්තේ තියෙනවා. අපි යමු බීච් එක පැත්තට. අපි අදලා ඉන්න හට් එක පහු කරලා ආවේ. ඉතින් තව ටිකකින් පෙන්නනම් හට් එකට ගිහිල්ලා. අපි දැන් යම් බීච් එක පැත්තට. නෑ ගිම්ම. ෆොටෝ ගන්න හවස්වරුව තමයි හොඳ. හවස්වරු තමයි මරුනේ. ගනප කුණු කොම්ලෝ බීච් අපි මේ බීච් එකට ආවා. කොල්ල පානවට ආවා. අඩෝ ප්ලේස් එක. අඩෝ පත්තවා බය 9:00 ගමනකින් පස්සේ අපි අන්තිමට ආවා පානම බීච් එකට. අපි ඉන්න තැන ඉඳලා ටික දුරයි තියෙන බීච් එකට. හැබැයි මචං මම හිතන්නේ නැහැ මෙතන නාන්න පුළුවන් වෙයි කියලා. මම අරේ පුළුවන් බං. කොල්ල අන්තිමට ආවා. අර ලයින් එකේ නාන්න පුළුවන් ඒ. ඔව්නේ අර ගල් තියෙන්නේ. බෑලන් ආන්නේ. මේක ආයි යන නෑ ඕවන හොයාගන්න අපිට ඉතින් අපි උදේ ආවට මෙතන තැන හරියට පෙන්වන්න බැරි වුණානේ. ඉතින් මම පෙන්වන්න මුලින්ම මෙතන අපිට දීලා තියෙන අපි ඉන්න තැනට ඉස්සරහින් තියෙන බීච් view එක. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ බීච් එක බලා ගන්න පුළුවන් ඉස්සරහින්. ඒ වගේම මම පෙන්වන්නම් අද අපි රැ ඉන්න කබාන එක ඒක අන්න එහා පැත්තේ තියෙන්නේ. Super place ah. ඒකෙත් වැඩි මං හිතන්නේ. ඒකේ අපිට කියලා බලමු කොහොමද කියලා. මුලින්ම එහෙට යන්න තිබ්බේ බං. වැඩිනේ කොහොමද? මෙන්න මේ වගේ තමයි අපි ඉන්න තැන. ඉතින් පානමට ඇවිල්ලා එතනින් සීක්‍රට් බේ කියලා තමයි මෙයාලගේ මේ කබානා හවුස් එකේ නම තියෙන්නේ. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලොකේෂන් එක දාලා තියන්නම්. යන කෙනෙකුට මේ ලොකේෂන් එක මැප් එකේ ලොකේෂන් එක දාගෙන එතනටම යන්න පුළුවන්. ඔයාලා මේ කබාන හවුස් එකේ ඉන්නවනම් ඔයාලට මේ පේන විදියට මේ තට්ටුවේ ඇඳන් 10ක් මේ විදියට දාලා තියෙනවා. සිංගල් ඇඳන් 10ක් දාලා තියෙනවා. ඒ වගේම මේකේ උඩ බල්කනි ඒරියා එකක් වගේ තව වෙනම ඒරියා එකක් තියෙනවා. ඔයාලට එතනත් මෙට්‍රස් දාගෙන ඉන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් 10 දෙනෙකුට නෙවෙයි මෙතන 20කට විතර ඇවිල්ලා බොහොම නිමාඩු පාඩුවේ කාලය ගත කරලා යන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේකේ උඩ ඒරියා එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනට 10 දෙනෙක් යනවා නම් රුපියල් 15000ක වගේ මුදලක් මෙයාලා අය කරනවා. ඒ කියන්නේ එක්කෙනෙක්ට සාමාන්‍යයෙන් රුපියල් 1500ක වගේ මුදලක් තමයි වැටෙන්නේ. අපි 11 දෙනාටම මෙයාලා ගත්තේ රුපියල් 15000යි. ඊට අමතරව අපි මෙයාලගේ කිචන් එක යූස් කරපු නිසා තව එක්ස්ට්‍රා රුපියල් 2000ක් ඇඩ් වුණා. හරි guys අපි දවල්ට කන්න හදනවා. චිකන් තන් බිනවා. ලුණු දෙපිලා බත්තක දෙනවා. සුදැල්ලෝ වෙනවා. ඉතින් මෙයාලගේ කිචන් එක ගැන කිව්වොත් එහෙනම් මේ ගෙවන රුපියල් 2000ට ඇත්තටම පාඩුවක් නැහැ. ඔයාලට ගෑස් එකක් හම්බ වෙනවා, ගෑස් කුකර් එකක් හම්බ වෙනවා. ඒ වගේම රයිස් කුකර් එකක්, කරන්ට් එක මේ හැමදේම දීලා සහ ඔයාලා උයනවා නම් උයන්න අවශ්‍ය කරන ඒ බඩු භාජන එහෙමත් මෙයාලා දෙනවා. ඉතින් ඒ දේවල් හැම එකක්ම එක්ක රුපියල් 2000ක වගේ මුදලක්
මෙයාලා කිචන් එකට අය කරනවා. ඉතින් ඇත්තරම ගෙවන ගානට ඉන්න පුළුවන් මාරම වටින සුපිරි ප්ලේස් එකක් කිව්වොත් හරි සීක්‍රට් බේ පානම. අඩු දැස්සලා තියෙන්නේ කොල්ලුන්ට. එහෙනම් චේස් සට් කරනවා. දාගන්නවා. මොනවද දාලා තියන්නේ? ඉස්සෝ. සොදල්ලෝ. චිකන්. සෝසේජස්. ආල්මස්සෝ. කීලා චුට්ටක් දෙන්න. කියලා උප්මා දාලා හොන් සී ෆුඩ් එකක් ගහලා දෙන්නේ අපේ සුපුරුදු ෂෙෆා. කොල්ලෝ රසයි. ෂෙෆා හැංගිරිය. උපරිය. අපි අපිට සෑහෙන්ට ලෝකෙ ලුණුරා දැනුන්නේ නැහැ. දැල්ලුත් එකයි සුතයි. කොහොමදයි? කවුද ඉන්නේ මචං? දෙයට කාලත් නැහැ. ඉතින් කොල්ලොන්න කන්න තියෙන්නේ. Nyam nyami. Kies කියන්න නැත්නම්. අපි නේ. කොහොමද කිස් කියන්නේ? මම මෙහෙම එකක් ආව පළවෙනි වතාවේ. ඉතිරාට. හොඳයි. හොඳයි ඈ. ඒක කොයි විදිහටද කිව්වේ? කොයි පැත්තටද? හොඳම මොරුන් ගාත්තේ තියෙනවා. නෑ නෑ ඉතිරාට. රැට කන්නේ. කොමින්ට පාස් ඉන්න කියමු. රැලා සිංගේ නෑනේ. අලු පොඩි ඉස්සරහින් බීච් එක තියෙනවා මීටර් 50ක විතර ඉස්සරහින් බීච් එක තියෙනවා. ඉතින් ඔයාලට බීච් එකට යන්න පුළුවන්. ඒ chance එකක් තියෙනවා. ඉතින් මේ බීච් එකේ අර වෙන බීච් වල වගේ එහෙම සෙනඟ ගොඩක් ඉන්න බීච් එකක් නෙවෙයි. ඉතින් මෙතන කට්ටිය ගොඩක් අඩුයි. ඔයාලා මෙතෙන් එනවා නම් සමහර විට ඔයාලා විතරයි ඉන්නේ. දැන් අපි ගියපු දවසේ අපි විතරයි මේ බීච් එකේ හිටියේ. අන්න ඒ වගේ බොහොම නිදහසේ නිස්කලංකව නිමාඩු පාඩුවේ කාලය ගත කරලා එන්න පුළුවන් බොහොම ලස්සන තැනක්. හරි ඉතින් අපි නතර වෙලා ඉන්න තැන ඉඳලා අන්න රේ ඉඳලා කිලෝමීටරයක් විතර පයින් බීච් එක දිගේ මේ පැත්තට එනකොට තමයි මේ ගල්තලාව හම්බෙන්නේ. ඉතින් අපිට අර පැත්ත නාන්න බෑ මොකද මේ පැත්ත මූද පොඩ්ඩක් සරයි. එහෙනම් අපිට ගියා පොඩ්ඩක් මේ ගල්තලාව පැත්තේ නාන්න සේෆ් තැනක් තියෙනවා කියලා එහෙට යන්න කියලා. ඉතින් මෙතන මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම මාර නිදහස් තැනක් කවුරුත් නැහැ මෙතන. අපි විතරයි අද. කොල්ලෝ ටික ඔන්න නානවා. අතන මෙතන නාන්න අවුලක් නැහැ කිව්වා? අර නාන්නේ? අඤ්ඤා මෙතන නාන්න අවුලක් නැහැ කිව්වද? නාන්න අවුලක් නැහැ කිව්වද? ඈ? කායින්ද ආවේ? අර අයියේ කිව්වේ අවුලක් නැහැ කිව්වද? අවුලක් නැහැ කිව්වා. අර අවුල් කිව්වනේ. අර අතන නාන්න බෑ සැර වැඩි. කොතන? අවුල් දන්නා වගේ ගිහිල්ලා තියෙනවා අරේට. අවුලක් නැහැ. අවුලක් නැද්ද? පොඩ්ඩක් යරගෙන. Gima Bro, itu gimana sih ini? පැත්තක් ගාලා ඉතින් පාරාවිල කොල්ලෝ ටික අවස්ථාවේ ආපස් එකේ ඕනේ අවුටස් කන්දර පාර දෙන වන්දොල්ලේ.
උල්ල වැඩනේ. ඒකට ලුණු ඕනේ. ඕක නිකන් කර කරලා ගන්න. චෙෆ්. අර පොයි චෙෆ් ඉන්නවා. මණ්ඩි. ඕ කියන්න බ්‍රෝ. මොනවද අපිට රැට දෙන්නේ? අද කියනවා අපිට සොසේජ් ඩෙවල් දෙනවා. චිකන් ඩෙවල් දෙනවා. මෙන්න හදලා ඉවර වෙච්ච ටික නේද කියලා දරේ තියෙන්නේ. මේක හදලා ඉවර වෙච්ච මොනවද කියලා දැනගන්න ඕනේ. අපිට පොඩ්ඩක් පැහැදිලි කරන්න අංජනේ මොනවද තියෙන්නේ කියලා. ඉස්සෝ තියෙනවා. ඉස්සෝ තියෙනවා. ඒක උඩ මේක ලුණු චිකන් නේද මේක සොසේජස් ඩෙවල් එකක් අපේ මේක නම් ඇවිල්ලා ස්පෙෂල් යන්නේ. ඔව් චෙෆ් විමුක්තිගේ. මේක චෙෆ් හර්ෂගේ. බණ්ඩිට මොකුත් නැහැ. කේ බණ්ඩිට. බණ්ඩිට මොකුත් නැහැ. කේ බණ්ඩි ඇවිල්ලා ලිපේ. කේ බණ්ඩි ලිපේ.